Hello guys, I'm Praveen. Today we are going to CRS Academy අලුත්ම වීඩියෝ එකට මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ YouTube එකේ තියෙන වීඩියෝ වල ටැග්ස් හොරන් මොස්සලා අපේ වීඩියෝ වල දාගන්න. ඉතින් අපි යමු මුලින්ම Google එක ඕපන් කරගෙන මෙතන search bar එක ගන්න YouTube කියලා. मैं YouTube කියලා search එකක් දෙනවා. මෙන්න මේ වගේ search එකක් කරලා මෙතන උඩින් එනවා YouTube කියලා. මේක YouTube ක්ලික් කරන්න. ඔන්න YouTube එකට ආවා අපි. ඔය ඊට පස්සේ මෙතන new tab එකක් කරගෙන ඔය අපිට මෙතන new tab එකක් කරගෙන මෙතන ගන්න YouTube tags කියලා. YouTube tags TAGS YouTube tags කියලා ගහලා search එකක් දෙන්න. මෙන්න මේ වගේ වෙබ්සයිට් එකකට එනවා. මෙතන ඔය පළවෙනි වෙබ්සයිට් එක තෝරන්න free YouTube tags කියලා ඔයාගේ පළවෙනි සමානලට දෙවෙනි එකටත් එන්න පුළුවන්. මෙන්න මේක කරගන්න free YouTube tags. මම free YouTube tags ක්ලික් කරනවා. හරි මෙන්න මේ වගේ YouTube එකක් තමයි අපේ YouTube tags interface එක තමයි අපි ඉන්නේ. ඔය දැන් මුලින්මයි YouTube එකට යන්න හරි ඔය පේජ් එක කරනවා. මම YouTube එකට ආයෙත් යනවා. YouTube එකට ගිහලා කැමති වීඩියෝස් තෝරගන්න මම මෙන්න මේ AliExpress ෆයිල් එකට බඩු ගෙන්නන එකකින් තෝරගන්නවා එකක්. හරි මෙන්න මේ වීඩියෝ එක කනෙක්ට් කරනවා දැන් අපිට. හරි මෙන්න මේ වගේ කනෙක්ට් වෙන වීඩියෝ එක මෙන්න මෙතන තියෙන පැරග්‍රාෆ් එක විතරක් ඔයා කොපි කරලා ගන්න. මෙන්න මෙතන හඳුන්වලා දෙන නම කොපි කරලා ඔයා YouTube text වලට ගිහලා මෙන්න මෙතන search bar එකේ කොපි කරන් අපික paste කරන්න. ඊට පස්සේ මේ දකුණට පැත්තේ තියෙන බටන් එක ක්ලික් කරන්න. හරි මෙන්න මේ වගේ ඊට පස්සේ ටික වෙලාවකින් ගියපු පස්සේ අපිට ඔයා දාලා දෙන YouTube tags මෙන්න මේ තියෙන අපි කොපි කරන link එක ආවහුරු බෙල් දෙකට බඩු ගන්න කියන එක මෙන්න එයා දාලා දෙනවා. how you do on AliExpress single AliExpress order AliExpress officer AliExpress crane only ₹2 free shipping online shipping මේක ගොඩාක් දෙනවා. මෙන්න මෙතන කොපි කරලා ඔයා දාන වීඩියෝ එකටත් මෙන්න ඔයා මම මෙතන දෙනවා දාන වීඩියෝ එකට මෙතන paste කරන්න ඕනම මේක තමයි මම අද කියලා දෙන්න. ඔයා කැමති නම් මේක like කරන්න, හොඳට share කරන්න. මෙන්න මේ වෙබ්සයිට් එක ගැන කියලා දෙන්න. ඊළඟ වීඩියෝ එක වෙනකම් පුතු සරණයි.